හෙලෝ යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට ළඟ ළඟම එන නත්තලට පවුලේ හැමෝමත් එක්කම බජට් එකට හයි ටී එකක් try කරන්න කැමතිද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට. මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, bell notification එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් අද අපි ඇවිත් ඉන්නේ Pearl Grand by Rathna Hotel එකේ හයි ටී බුෆේ එක try කරන්න. ඉතින් හයි ටී බුෆේ එක තියෙන්නේ හොටෙල් එකේ රයිස් බෝල් රෙස්ටෝරන්ට් එකේ. මේ තියෙන රෙස්ටෝරන්ට් එකේ සීටින් ඒරියා එක. ඔන්න එහෙනම් බුෆේ එක ස්ටාර්ට් කළා. මුලින්ම තියෙන්නේ බෙවරේජස්. අද බෙවරේජස් වලට තිබ්බේ මැංගෝ කෝඩියල් එකයි පැෂන් ෆෘට් කෝඩියල් එකයි. ඉතින් දැන් ඔයාලට පේන්නේ බුෆේ එකේ සේවරි කෝනර් එක. සේවරි කෝනර් එකේ තියෙනවා pinwheel sandwiches, tuna sandwiches, egg boats, fish cutlet, veggie pizza, corn dogs, vegetable පකෝරත් එක්ක අයිටම්ස් 10ක විතර කලෙක්ෂන් එකක්. ඉතින් ඩිපින්ග්ස් වලට තියෙනවා tomato ketchup, mayo and green sambal එකක්. මේ තියෙන්නේ මගේ ෆස්ට් සර්ව් එක. ඉතින් මං සේවරි අයිටම් වලින් වැඩියෙන්ම ආස වුණේ වෙජිටබල් පීට්සා එකටයි ෆිෂ් කට්ලට් එකටයි කෝන් ඩොග්ස් වලටයි. ඉතින් මේ පීට්සා එක ගැන කියනවා නම් හරිම ෆ්ලෆි ක්‍රස්ට් එකක් එක්ක චීස් පුරවලා හොඳට චීස් මෙල්ට් වෙච්ච පීට්සා එකක් තමයි තිබ්බේ. ඒ වගේම තමයි ෆිෂ් කට්ලට් එකත් හරිම ෆ්‍රෙෂ්. මේ තියෙන්නේ මගේ සෙකන්ඩ් සර්ව් එක. හොට් බෙවරේජස් වලට ඔයාලා කැමති නම් ටී ඇන්ඩ් කොෆි තියෙනවා. අපි කැමති විදිහට අපේ රසට ඔයාලට ටී හරි කොෆි හරි හදාගෙන රස බලන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ රසට මං හදාගත්ත කොෆි එක. ඊළඟට අපි යන් බුෆේ එකේ ඩෙසර්ට් කෝනර් එකට. බුෆේ එකක ඉතින් මං ආසම කෑල්ල තමයි මේ ඩෙසර්ට් කෝනර් එක. මේ හයි ටී බුෆේ එකේ ඩෙසර්ට් වලට තිබුණා vanilla Swiss roll, strawberry Swiss roll, chocolate Swiss roll, butter scotch cake, sugar cookies, butter cookies, butter cake සහ මිනි කප් කේක්සුත් එක්ක වරයිටිස් අටක් දහයක් වගේ තිබුණා. මෙතනින් මගේ ආසම ස්වීට් අයිටම් එක වුණේ බටර් කේක් ස්ලයිස් එකයි බටර් ස්කොච් ස්විස් රෝල් එකයි. ඩෙසර්ට් එකට කේක් වර්ගම ටිකක් වැඩිපුර තිබුණු නිසා මට හිතුණා මේවයින් කේක් අයිටම් දෙකක් විතර අයින් කරලා වෙන මොනවා හරි ඩෙසර්ට් එකක් දාලා තිබ්බනම් හොඳයි කියලා. නමුත් මේ තියෙන ඩෙසර්ට් කෝනර් එක ඇත්තටම හරිම රසයි. මේ තියෙන්නේ මගේ ඩෙසර්ට් ප්ලේට් එක. මමම හදාගත්ත කොෆි එකත් එක්ක මම ඉතින් මීල් එක එන්ජොයි කළා. මං දැන් හදන්නේ මේ බුෆේ එකේ වැදගත්ම විස්තර ටික ඔයාලට කියන්න. ඉතින් මේ බුෆේ එක ප්‍රයිස් එක වුණේ per person රුපියල් 1499යි. හැම සතියෙම සෙනසුරාදා සහ ඉරිදා ඔයාලට මේ හයි ටී එක රස බලන්න පුළුවන්. Pearl Grand by Rathna social media pages වලිනුත් ඔයාලට අප්ඩේට්ස් ගන්න පුළුවන්. යන්න කලින් අනිවාර්යයෙන්ම රෙසර්වේෂන් එකක් දාලා යන්න ඕනේ. රෙසර්වේෂන් එකක් දාගන්න ඕන කන්ටැක්ට් ඩීටේල්ස් ඔක්කොම මම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙන්ෂන් කරලා තියෙනවා. ඒ වගේම තමයි හොටෙල් එකේ සර්විස් එක ගැන කියනවා නම් බුෆේ එක එයාලා හරිම ඉක්මනට රීෆිල් කරනවා වගේම කස්ටමර්ස්ලාට දෙන කෙයාරින් එකත් හරිම හොඳයි. බුෆේ එකේ ගොඩක් සංකීර්ණ කෑම අයිටම්ස් තිබුණේ නෑ. වැඩිහිටියෝ එක්ක ඇවිල්ලා වුණත් රස බලන්න පුළුවන්. ගෙවන ගානට සාධාරණ බජට් හයි ටී බුෆේ එකක් තමයි Pearl Grand by Rathna High Tea buffet එක. කාලා බීලා ඉවර වුණාට පස්සේ හුලං වැදි වැදි රූෆ් ටොප් එකේ වීව් එක එන්ජොයි කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මගේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න, අඩුපාඩු තියෙනවා නම් කමෙන්ට් එකකින් ඒක කියන්න. ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් මගේ චැනල් එක අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ආයෙත් හම්බෙනකන් ගිහින් එන්නම්..